ආයුබෝවන් ආදරයෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. අද මම ඔයාලට ගෙනාවේ රසම රස මැලේ අච්චාරුවක් හදාගන්න විදිහ. මේ විදියට මැලේ අච්චාරුවක් හදාගත්තොත් නම් ටික දවසක් තියාගෙන රස විඳින්න පුළුවන් නිසා මම හිතනවා ඔයාලා කැමති වෙයි මේ රෙසිපි එක හදලා බලන්න. එහෙමනම් මේ රසවත් මැලේ අච්චාරුව මම කොහොමද හැදුවේ කියලා බලන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. අද අපි මේ හදන මැලේ අච්චාරුවට මම අරගෙන තියෙනවා මාළු මිරිස්, අමු මිරිස්, ලොකු ලූණු, කැරට්. මේ ටික හොඳට සෝදලා වතුර පොඩ්ඩක්වත් නැති වෙන්න හොඳට පිහදලා රැස්ති කරගෙන තියෙන්නේ. මේ ටික දැන් අපි කපා ගමු. තරමක් ලොකු කෑලි වලට මම මේ ටික දැන් කපා ගත්තා. ඊළඟට සුදු ලූණු බික් 3-4ක් අබ තේ හැන්දක් අරගෙන තියෙනවා. ඉඟුරු පොඩි කෑල්ලක්, කුරුඳු පොතු කෑල්ලක්, එනසල්ලට 2-3ක් අරගෙන තියෙනවා. මේ ටික දැන් අපි ග්‍රයින්ඩ් කරගමු. මේ වගේ පේස්ට් එකක් එන්න ග්‍රයින්ඩ් කරගන්න. භාජනයක් ලිපේ තියාගෙන පොල් තෙල් මේස හැඳි 2ක් එකතු කරමු. තෙල් එක රත් වෙනකොට ඉස්සලා හදාගත්තු පේස්ට් එක දාගමු. තක්කලි සෝස් මේස හැන්දක් එකතු කරනවා. කෑලි මිරිස් කුඩු තේ හැන්දක්. ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයක්. මිරිස් කුඩු තේ හැන්දක්. ලුණු ඔයාලගේ රස අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න. සීනි තේ හැන්දක් එකතු කරනවා. විනාකිරි මේස හැඳි 3-4ක් වගේ ප්‍රමාණයක් මම දැන් මේකට එකතු කරනවා. මේ සෝස් එක හොඳට උතුරනකොට මම මේකට රට ඉඳි එකතු කරනවා. පොතු සහ ඇට ඉවත් කරගත්තු රට ඉඳි එකතු කරලා මේක හොඳට හැඳි ගා ගන්න. ඊළඟට අපි කපාගත්තු අපේ එළවලු ටික එකතු කරගමු. දැන් මේ ටික හොඳට කලවම් කරන්න ඕන. මේ වෙනකොට ලිප ඕෆ් කරලා තියෙන්නේ මම. මේ ටික කලවම් කරනකොට ලිප ඕෆ් කරගන්න. ඔන්න දැන් අපේ මැලේ අච්චාරුව අපි හදලා ඉවරයි. අපි දැන් මේක භාජනයකට අස් කරලා මේක හොඳට කවර් වෙන්න වහලා පැය 3-4ක් විතර තියාගමු. ඔන්න මේ තියෙන්නේ අපි හදාගත්තු මැලේ අච්චාරුව. මේ මම හදාගත්ත දවසට පහවදා මේ බලන්නේ. දැන් හොඳට පැණි පාටට මේක හොඳට හරි ගැස්සලා තියෙන්නේ. ඔන්න ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අද අපි හදාගත්තු රසම රස මැලේ අච්චාරුව. වැඩි වෙලාවක් යන්නෙත් නෑ මේක හදාගන්න. ගොඩාක් රසයි. ඔයාලත් කැමති වෙයි මේ රෙසිපි එක හදලා බලන්න. මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. අදහස් තියෙනවා නම් කමෙන්ට් එකකින් කියන්න. ඒ වගේම subscribe කරපු නැති යාළුවෝ subscribe කරන්නත් අමතක කරන්න එපා. එමනම් ඉතින් නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. තෙරුවන් සරණයි හැමෝටම.